අලුත් වන ලෝකයේ තාක්ෂණයේ අලුත්ම පෙරළිය එක්ක ගෙදර ඉඳන්ම මුදල් earn කරන්න අදම 1xBet සමග ලියාපදිංචි වන්න. කරන්න තියෙන සුළු දෙයයි. ගන්න ඔයාගේ මොබයිල් ෆෝන් එක අතට වෙබ් බ්‍රවුසර් එකේ 1xBet කියලා සර්ච් කරන්න. එතනින් මුලින්ම එන සයිට් එකට යන්න. දැන් උඩින්ම තියෙන රෙජිස්ටර් බටන් එක ක්ලික් කරලා ඔයා රෙජිස්ටර් වෙන්න ඕන. තිරේ දිස්වන ප්‍රොමෝ කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරන්න. ඩිපොසිට් කරන මුදලට වාසි පිට වාසි ලබා ගන්න නම් ඔයා මේ ප්‍රොමෝ කෝඩ් එක භාවිතා කරන්නම ඕන. දැන් රෙජිස්ටර් බටන් එක ක්ලික් කරලා රෙජිස්ටර් වෙන්න. මෙතනදී ඔයාට එන යූසර් නේම් එක සහ පාස්වර්ඩ් එක අනිවාර්යයෙන්ම සේව් කරගන්න ඕන. රයිට්. ඊට පස්සේ එන පේජ් එකේ ප්‍රොෆයිල් අයිකන් එක උඩ ක්ලික් කරලා පර්සනල් ප්‍රොෆයිල් වලට යන්න ඕන. මෙතනදී එඩිට් බටන් එක ක්ලික් කරලා ඔයාගේ ඩීටේල්ස් ෆිල් කරන්න තමයි තියෙන්නේ. මුලින්ම ඔයාගේ යූසර් නේම් එක වෙනස් කරන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාගේ ඊමේල් එක මෙතනට දෙන්න ඕන. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට ඇවිල්ලා තියෙන වෙරිෆිකේෂන් ඊමේල් එක වෙරිෆයි කරන්න අමතක කරන්න එපා. රයිට්. දැන් ආයෙත් ප්‍රොෆයිල් එකට ඇවිල්ලා අනිත් විස්තර ටිකත් ඒ විදිහටම ඇත්තම විස්තර දීලා සම්පූර්ණ කරගන්න. අන්තිමට සේව් බටන් එක ක්ලික් කරලා මේ ටික ඔක්කොම සේව් කරන්න. රයිට්. දැන් ඊළඟට සිකියුරිටි අයිකන් එකට ක්ලික් කරලා සිකියුරිටි ටැබ් එකට යන්න. එතනදී email login disable කියන එක enable කරගන්න ඕන. රයිට්. දැන් සිකියුරිටි ක්වෙස්චන් එකක් සිලෙක්ට් කරලා ඒකට අදාළ ආන්සර් එකක් දීලා මේක සේව් කරගන්න. රයිට්. දැන් ඔයා රෙජිස්ටර් වෙලා ඉවරයි. දැන් තියෙන්නේ ඇප් එක ගන්න එක. ඒකට ඔයාගේ බ්‍රවුසර් එකට ආයෙත් ගිහිල්ලා 1xBet APK කියලා සර්ච් කරන්න. මෙතනදී උඩින්ම එන සයිට් එකට ගිහිල්ලා ඔයා Android user කෙනෙක් නම් Android app එක ඩවුන්ලෝඩ් කරගෙන මෙතනදීම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයා Apple user කෙනෙක් නම් මෙතනින් App Store එකට ගිහිල්ලා ඔයාගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ ඇප් එක ඕපන් කරලා මුලින්ම ලොගින් කියන එක දෙන්න ඕන. මෙතනදී ඔයා සේව් කරගත්තු ID එක සහ පාස්වර්ඩ් එක දීලා ඔයාට ලොග් වෙන්න පුළුවන්. රයිට්. දැන් ඔක්කොම වැඩ ඉවරයි. දැන් ඔයාට පුළුවන් ලංකාවේ පිළිගත්තු 1xBet agent කෙනෙක් වන අපි හරහා විත්ඩ්‍රෝවල් සහ ඩිපොසිට් පහසුකම් ඉතාමත් ඉක්මනින් විශ්වසනීයව කරගන්න. දැන්ම WhatsApp message එකක් දාන්න 076 533 14 81..